සුබ දවස සුදුනාට මම අද පොඩි වෙනස් වීඩියෝ එකක් අරගෙන හිතුවා. වෙනස් කියන්නේ මේක වෙනස්ම නෙමෙයි. ඒ කියන්නේ මම කලින් මගේ YouTube channel එකට අප්ලෝඩ් කරපු වීඩියෝ එකක්. මම කලින් පාර අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ පොඩි කොටසක් මම වෙනම ඔයගොන්ට අරන් එන්න කියලා හිතුවා. මොකද ඒක තාමත් වැදගත් වෙන දෙයක්. ඒ තමයි දැන් කෙනෙක් පාඩම් කරනකොට විවිධ ක්‍රමවේද යොදා ගන්න ඕනේ. ඉතින් මේ ක්‍රමවේද යොදා ගනිද්දි සාමාන්‍යයෙන් ඕනම රටක ඕනම කෙනෙක් යොදා ගන්න ඉතාමත්ම යෝග්‍යතම සහ ඉතාමත්ම වැදගත් වෙන පාඩම් කරන ක්‍රමවේදයක් තියෙනවා. ඒ කියන්නේ ස්ටඩි ටෙක්නොලොජි එකක් තියෙනවා. ඒ තමයි මයින්ඩ් මැපින් කියන ටෙක්නොලොජි එක. ඉතින් මේ මයින්ඩ් මැපින් කියන ටෙක්නොලොජි ගැන මම කතා කරා මේ වීඩියෝ එකේදී. ඉතින් මම මේ කතා කරපු මේ පාර්ට් එක විතරක් වෙනම අරගෙන ඔයගොන්ට මම වීඩියෝ එකක් විදිහට අරගෙන කියලා හිතුවා. මොකද මේක O level, A level විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක්ට ඊට පස්සේ මාස්ටර්ස් PhD කරන ඕනම කෙනෙක්ට වැදගත් වෙන වීඩියෝ එකක් වෙන හින්දා වැදගත් වෙන කොටසක් වෙන හින්දා මොකද පාඩම් කරද්දී අපි එක ක්‍රමවේද යොදාගත්තත් හරිම ක්‍රමවේදය මොකක්ද කියලා අපි දන්නේ නැහනේ. ඉතින් මේ මයින්ඩ් මැපින් කියන ක්‍රමවේදය ඔයගොල්ලෝ පාඩම් කරොත් ඔයගොන්ට අධ්‍යයන කොට ඉතාලම සාර්ථකව කරලා ඔයගොන්ට එක්සෑම් එකක් ලේසියෙන්ම පාස් වෙන්න පුළුවන්. ඉතින් මේ මයින්ඩ් මැපින් කියන්නේ මොකක්ද කියලා අපි දැනගන්න මගේ මිත්‍රයෙක් මාත් සම්බන්ධ වෙලා වීඩියෝ කරේ. ඔය කැලණි විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යෙක්. ඉතින් අපි මේ කැලණි විශ්වවිද්‍යාලයේ අතරම ශිෂ්‍යෙක් නෙමෙයි උදෑන්ට කැලණි විශ්වවිද්‍යාල උපාධිය අරගෙන තියෙන්නේ. ඉතින් අපි මේ කැලණි විශ්වවිද්‍යාල උපාධිය ගත්ත මගේ මිත්‍රයෙක්ගෙන් දැනගමු ඔහු කොහොමද මයින්ඩ් මැපින් යූස් කරේ කියලා. ඔය ලෙවල් කාලේ වගේම විශ්වවිද්‍යාලය තුලත් කොහොමද මේ මයින්ඩ් මැපින් යූස් කරේ කියලා මේ මයින්ඩ් මැපින් එක හදාගන්නේ කොහොමද මේ ස්ටිලු දේම අපි ඔහුගෙන් දැනගමු. අපි එහෙනම් දැන් ඒ වීඩියෝට යමු. ටිප්ස් කියන්නේ මට දැනෙන අත්දැකීම් තමයි යාළුවෙක් එක්ක කම්පෙයාර් කරද්දී දැන් සමහර ළමයින්ට ගුරුවරයා කියන්නේ එක කියන්නේ එක රේඛීයව කියන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය එක පෙළට කියන්නේ. දැන් එහෙම වුණාම දැන් ඒ ළමයාට ඒක තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද එයා සරලව එක පෙළට කියන් යනවා. දැන් ඒකට සමහර ළමයෙකුට ඒ වගේ පාඩම් අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න පුළුවන්. හැබැයි එක්සැමිනර් කවදාවත් එක පෙළට ප්‍රශ්නයක් අහන්නේ නැහැ. දැන් එතකොට ප්‍රශ්නේ තියෙන්නේ ඔයාට අර දැන් එක පෙළට නැතුව මැදින් අනිවාර්යෙන් ප්‍රශ්නයක් අහද්දී අනිවාර්යෙන් ඔයා ස්ට්‍රගල් කරනවා. දැන් අපි දැන් මේකේ හරි ආන්සර් එකක් ලියන්නේ. මේ කියන්නේ එතකොට මම ඔයාට දැන් දෙන මේන්ම ටිප් එක තමයි මයින්ඩ් මැපින් කියලා concept එකක් තියෙනවා. දැන් ඒක ගොඩක් ලෝකේ දැන් අධ්‍යාපන ශාස්ත්‍රයේ භාවිත වෙන concept එක මයින්ඩ් මැපින් එකක් කියන්නේ. දැන් මේ කියන්නේ ඔයාට මයින්ඩ් මැපින් එක මම කියන්නේ ඔයාට දැන් ඒක නාකඩ එක A4 එකකින් ඉවර වෙන්නත් පුළුවන්. නැත්තම් A4 වල 5කින් වෙන්නත් පුළුවන්. ඒ A4 වල 5කින් ඒ කියන්නේ මයින්ඩ් මැපින් කියන concept එක විස්තර කළා. දැන් හිතන්න මම එක ටියුට් එකක් ගන්නවා පාඩම් කරන්න. ඒ ටියුට් එකක රේඛීයව තියෙන්නේ. ඒ කියන්නේ රේඛීයව විස්තරාත්මකව ගන්නට එක පෙළට ලස්සනට විස්තර කරලා දෙනවා. ළමයෙකුට දැන් ඒ වගේ එකක් තේරුම් ගැනීම හැකියාව තියෙනවා. හැබැයි මයින්ඩ් මැපින් කියන concept එකේ තියෙන්නේ අපි charts ඒ කියන්නේ වෘත්ත, චතුරස්‍ර, ත්‍රිකෝණ අර දැන් ඒ වගේ හැඩතල use කරලා මේක එක full summary එකක් කරනවා. ඒ කියන්නේ full summary එකක් කරනවා කියන්නේ දැන් එන්න තියෙන link මේවට බලපාන සාධක. ඒ කියන්නේ මුළු ඇත්තටම ඒ ටියුට් එක අපි හිතමු ඒ විෂය නිර්දේශයේ තියෙන එක පාර්ට් එක අපි හිතමු දැන් එක දැන් A4 එකකට ගන්නවා. දැන් අපි දැන් එක A4 එකකට ගත්තා කියන්නේ අපි එතකොට fully short කරලා තියෙන්නේ. මේක දැන් එතකොට දැන් ඔයා ප්‍රශ්නෙට යන්නේ. එතකොට දැන් අපි අර ගාන්ට එක පෙළට ගත්ත එක අපි full summary එකක් ඇදුවා. මයින්ඩ් මැපින් එකක් කළා. ඒ කියන්නේ දැන් හිතන්න. ඔයාලට ප්‍රශ්න ගත්ත ගාම හිතන්න පුළුවන්. කියන්නේ එතකොට ප්‍රශ්නේ අහන්නේ මැදි. දැන් එතකොට ඔයා මැදට යන්න නම් ඔයාගේ මයින්ඩ් මැපින් කියන concept එකේ අර දැන් arrows වලින් පල්ලෙහාට ඇවිල්ලා ගානට වඩා එක්සැමිනර් එක්ස්පෙක්ට් කරන වඩා appropriate answer එකක් ලියන්න පුළුවන්. ඇත්තට මයින්ඩ් මැපින් කියන concept එක තමයි මම දකින විදිහට දැනට දැන් කියන්නේ නංගිල මල්ලට කියන්න තියෙන හොඳම විසඳුම. ඒ කියන්නේ මයින්ඩ් මැපින් කියන ඇත්තටම full summary එක. මේ කියන්නේ මේක ඔයගලන්ට දැන් ගෑල්ලාමට වගේ නම් අලුත් පාට ඒ කියන්නේ highlight කරලා ඒ වගේ කරලා වඩා ලස්සන කරගන්න පුළුවන්. දැන් සාමාන්‍ය කොල්ලෙකුටත් එහෙම කැමති නැති හින්දා මේ කොහොමද නිල් පෑනින් හරි කමන්නේ වඩා ඒ කියන්නේ තේරුම් ගැනීමට පුළුවන් වෙන්නේ. දැන් හිතන්න මගේ මයින්ඩ් මැප් එක මේක මට fully understand කරගන්න තිබ්බොත් ඇති. දැන් ඒ වගේ tips use කරලා දැන් එතකොට දැන් හිතන්න කරුණු පහක්. දැන් ඔයාට කරුණු පහම මයින්ඩ් මැපින් එකේ දාන්න ඕනේ නැහැ. දැන් ඔයා ඒතර කරුණු දෙකක් දාන්න. ඇයි දැන් නැත්තම් මුළු
මුළු ටියුට් එකම මේ දැන් A4 කොලේ ගහන්න බෑනේ. මයින්ඩ් මැපින් කියන්නේ ඇත්තටම දැන් මේක තමයි සරල විසඳුම. ඒ කියන්නේ එතකොට මයින්ඩ් මැපින් කියන එකේ බලා ගන්න පුළුවන් එක්සැමිනර් අහන්නේ කොයි පැත්තෙන්ද. එතකොට රිලේෂන්ෂිප් දැන් හිතන්න කරුණු දෙකක් තියෙනවා නම් අපි සාකච්ඡාට අපි normally මයින්ඩ් මැපින් එකක් නැතුව අපිට දැන් හිතන්න පුළුවන් දැන් අර මොකක් හරි වෙන පැත්තකින් ගියද. හැබැයි මෙතන අපිට රේඛීයව ගලාගෙන යන අපිට සටහනක් තියෙනවා. ඒකට සටහන through එක්සැමිනර් අහන හැම ප්‍රශ්නයකටම අපිට fully මේව කරගන්න fully හොඳට answer කරගන්න පුළුවන්. මම ඔයගලන්ට කියන පළවෙනි step එක mind mapping කියන concept එක.